Hello guys, අපේ අලුත් application එක ඇවිල්ලා data driven software එකක් අපි හදන්නට යන්නේ මේ used vehicles වල awareness එක වැඩි කරන්න. ඒ කියන්නේ වැඩිපුර popular නැති මේ වාහනවල popularity එක වැඩි කරන්නට තමයි අපි device එක හදන්නට යන්නේ. ඒතකොට මම කට්ටියට කිව්වා මේකදී අපිට හොඳ rich data set එකක් හදාගන්නට ඕනේ කියලා. ඒකට බොහෝ දෙනෙක් ඒක කරගෙන යමින් පවතිනවා මට ආව. නමුත් එයාලට පොඩි ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. එයාලා මේ දැන් මේ වාහන අයිතිකරුත් එක්ක කමියුනිකේට් කරන එකේ ඉෂුස් එකක් තියෙනවා. දැන් එයාලට දැන් මේ රිය 7 හෝ ඉක්මන්.lk එකෙන් අපි data ලබා ගන්න. ඒ data ලබා ගනිද්දී මම ඔයාලට පෙන්වන්නම් මම කිව්වා ටිකක් වැඩිපුර පොපියුලර් නැති vehicles තමයි මෙතනදී තෝරගන්න කියලා. ඒකට මම කිව්වා Toyota, Nissan ඒ වගේම Suzuki මේ දවස්වල යන brands වන ඒවා නැතුව ඒ වගේම Indian ගත්තොත් Indian Alto මේ වගේ brand එක සාමාන්‍යයෙන් තියෙනවා. ඒ වගේ selling market එකක් තියෙන නිසා ඒවා ගන්නෙ නැතුව වැඩිපුර popular නැති vehicles පිළිබඳව වාට යන්න. ඒතර Daihatsu ගත්තොත් එහෙම හොඳයි vehicle එක ටොයෝ මේ ජපාන් වල නිෂ්පාදනය කරන්නේ. නමුත් මාකට් වැලියු එක එච්චරම නැහැ. අපි ඒක මට එහෙම හරියටම කියන්න බෑ මාකට් වැලියු එක නැහැ කියලා. Daihatsu වලට යම් කිසි මාකට් එකක් තියෙනවා. දැන් පොඩි මාකට් එකක් ඇවිල්ලා තියෙනවා කොරියන් vehicles වලට. ඒ කොරියන් vehicles වලට ඇවිල්ලා තියෙන මේ awareness එක වැඩිවීම මගේ. එතකොට අන්නේ awareness එක වැඩි කරන්නට application එකක් තමයි අපි හදන්නේ. ඒක මගෙන් sellers ලට පුළුවන් වෙනවා යාළගේ vehicles වැඩිපුර සෙල් කරගන්නට. එතකොට ඔයාලට යන්න පුළුවන් German vehicles වලට, Japanese වලත් වැඩි පොපියුලර් නැති ඒවට යන්න පුළුවන්, Korean vehicles වලට යන්න පුළුවන්, ඒ වගේම Chinese vehicles වලට යන්න පුළුවන්. එතකොට මම මෙතනදී ගන්නම් එක vehicle එකක් අරගෙන මම පෙන්නන්න client එක කොහොමද කතා කරන්න කියන එක. මම ඒකදී ඔයාලට ඒකේ ලවුඩ් ස්පීකර් ඔන් කරලා මෙතන මම ඔයාලට ඒක විස්තර කරන්නම්. එතකොට ඒක ඔයාලට එතකොට අයිඩියා එක ගන්න පුළුවන්. ඉස්සෙල්ලා මම යන්නම් මම හිතන්නම් බලන්න මෙතන එතකොට client ඒ vehicle එක sell දැන් මෙතනදී මේ ගියාට පස්සේ දැනගන්නට ඕන දේවල් ටිකක් තියෙනවා. ඉස්සෙල්ලාම අපි යන්කෝ බලන්න ඒ වගේම අඩුම තරමේ ඔයාලට හොඳ data ප්‍රමාණයක් ඒ කියන්නේ data point 100ක්වත් පුළුවන් වෙන විදිහ එකක් ගන්න. උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි Alfa Romeo වගේ vehicle එකක් ගත්තොත් එහෙම ඒ වගේ data අමාරුයි හොයාගන්න. ඒ කියන්නේ ගොඩක් කට්ටියව මිලදී ගන්න නැති නිසා ඒ වගේ vehicles නැහැ. ඒ නිසා ඔයාලා කරන්නට ඕනේ ටිකක් එහෙම තියෙන vehicles ගන්න එක තමයි. අපි යමු එතකොට Lexus brand එක තියෙනවා, MG තියෙනවා. right මම MG ගැන ගන්නම්. මෙතන MG වල මම search එකක් දාන්නම් මෙතන. right එතකොට දැන් මම දන්න දේවල් ටිකක් තියෙනවා සහ මේකේ තියෙන දේවල් ටිකක් තියෙනවා. දැන් මේකේ price එක 2021 MG vehicle එක. මම 2017 වගේ ටිකක් පරණව ඇඩ් කරපු එකකට යම් මොකද බලන්නට ඕන මට ඒකේ සෙනෙහස දැන් මේකෙන් ඔයාලට පේනවා මේ MG vehicles වැඩිපුර දාලා නැහැ කියන එක. ඒ කියන්නේ මේකෙත් මට ප්‍රමාණය මදි. ඒතර මේක හොඳ නියදියක් නෙවෙයි. සමහර වෙලාවට ඉක්මන්.lk එකකට ගියාම ඒක වැඩිපුර තියෙන්නට පුළුවන්. අපි ඒතර මේකේ සාමාන්‍ය 20ක් විතර තියෙනවනේ. ඉක්මන්.lk එකේත් යම් ප්‍රමාණයක්. ඒතර ඒක ප්‍රමාණ වේගය හදනවා මම ගන්නම් MG 2018 මේ vehicle එක. දැන් මේක ගත්තොත් එහෙම මේකේ ඔන්න මෙතන කියනවා 87000 මේකේ price එක දීලා තියෙනවා. ඊට පස්සේ මේකට දැන් මම කෝල් කරනවා. vehicle එක automatic එක දාලා තියෙනවා. ඊට පස්සේ air condition, power steering, power mirror, power window ඒවා තමයි functions. ඒවා ටික තියෙනවා. engine capacity එක තියෙනවා, petrol ප්‍රමාණය තියෙනවා, mileage එක දීලා තියෙනවා. ඊට පස්සේ price එක දීලා තියෙනවා, mobile number එක දීලා තියෙනවා. ඊට පස්සේ මේ උඩින් බලා ගන්න පුළුවන් ඒක කොහෙද තියෙන්නේ කියන එක. කොළඹ කොහෙද තියෙන කියන එකට ඔයාලට ඕනනම් ගිහිල්ලා ඒක කොතනද place එක කියන එක බලන්න පුළුවන්. ඒ ටික ඊට පස්සේ මේකට අපි කතා කරලා අපි මේකේ දැන් කියලා තියෙන excellent conditions, new tire, battery, warranty up to
end of 2023 silver color sun ඔක්කොම දේවල් ටික තියෙනවා මේ නිකන් එයාලගේ කාලේ නහත්ති කරන්න එපා කියලා කියනවා. ඒතකොට නමුත් අපිට මේ vehicle එකේ condition එක දැනගන්නට අවශ්‍යයි. අපි ඒත් එක්ක කතා කරන්නට ඕනි. genuine buyer කෙනෙක් විදිහට තමයි අපි කතා කරන්නට ඕනි. එහෙම කතා කරලා ඒ data ටික අපි collect කරගන්නට අවශ්‍යයි. ඒ වගේම දැන් ඔයාලට අවශ්‍ය නම් මේ vehicle එක බලන්න ඔයාලට ගිහිල්ලා ඒක condition එක check කරන්න පුළුවන්. නමුත් අපි මේක ඇවිල්ලා අපි මේ research එක කරන්නේ ගෙදර සිටම නිසා අපිට එහෙම යන්නට අවශ්‍යතාවක් නැහැ. අපිට අර data point එකේ මෙතන නැති ටික. ඒ කියන්නේ එකක් තමයි මෙයා service records maintain කරලා තියනවාද 2018 සිට 2023 දක්වා. ඊට පස්සේ මේකේ එතකොට මේක වැටෙන්නේ පෙට්‍රල් වර්ගයකට නිසා මේකේ 2018 සිට කොහොම තියෙනවද කියන එක දැනගන්නට අවශ්‍යයි. මේ මොකද ඒකට දුම් පරීක්ෂා වාර්තා තියෙනවද කියන එක දැනගන්න අවශ්‍යයි. එතකොට මෙයා මේන්ටේන් කරේ කම්පැනියෙන්ද කියන එක දැනගන්න අවශ්‍යයි. මොන ඕනද කියන එක දැනගන්න අවශ්‍යයි. තව කොහෙදද අපිට මේක බලන්න පුළුවන් කොළඹ කිව්වට කොළඹ කොහෙදද කියන එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ වැදගත්ම දේ මේක තියෙන්නේ ඔයාගේ නමටද කියන එක. ඕපන් පේපර්ස්ද නැද්ද කියන එක දැනගන්නට අවශ්‍යයි. ඔය ටික තමයි අපිට දැනගන්න ඕනේ. තව යාගෙන් දැනගන්න අවශ්‍ය මේකේදී දැන් පාර්ට්ස් තියෙන එක පිළිබඳව අපිට යාගෙන් අහලා දැනගන්න පුළුවන් කොහෙද මේ පාර්ට්ස් available වෙන්නේ කියලා එක. ඒ නිසා දැන් මම මේකට කෝල් එකක් ගන්නවා. අරගෙන ඒකට කතා කරනවා. මම ඊට පස්සේ ලවුඩ් ස්පීකර් ඔන් කරලා මේක කතා කරගෙන යනවා මෙන්න ඒකයි. hello hello good evening මේ රියස වෙන දාලා තිබ්බ නේද මේ MG කාර් එකක් SUV එකක් ඒක තාම තියෙනවද? ඔව් තියෙනවා. මේ කොහෙදද බලන්න පුළුවන් මේ vehicle එක? මේ විද්‍යේශ එක තවල් වෙලාවේ බලන්න පුළුවන්. කොටුවේ කියන්නේ? ඒක ඔතන එතකොට මේක ඔයාටමද මේ ඕනර්ෂිප් එක තියෙන්නේ? ඔව් මගේ. ඒ කියන්නේ ෆස්ට් ඕනර්ද? ඔයා ෆස්ට් ඕනර්ද? නෑ නෑ. කීවෙනි ඕනර්? තුන්වෙනි ඕනර්. එතකොට මේ ඔයාගේ නමටද වෙහිකල් එක තියෙන්නේ? ඔව් නමට. ඔයාගේ නමට අරගෙන නෑ ඕපන් පේපර්ස් නෙවෙන්නේ. ඔයාගේ නමට අරන් තියෙන්නේ. කොටුවේ ලේක් හවුස් එක ගාවට ආවොත් බලා ගන්න පුළුවන් නේ. මේ වෙහිකල් එකේ මේ පාර්ට්ස් කොහොමද? ඒ කියන්නේ මම මේක පාවිච්චි කරලා නැහැ කලින්. ඒ කියන්නේ එහෙම දන්නේ නැහැ වැඩිපුර. ඔක MG කියන්නේ ඔය චයිනීස් නේද? ඒක හදන්නේ? චයිනාද? කොහෙද තියෙන්නේ? මේ කම්පැනි එකක් තියෙනවද? ඒ කියන්නේ ලංකාවේ තියෙනවද කම්පැනි එක මේකේ? මයික්‍රෝ එකෙන් කරන්නේ? හරි. ඒ කියන්නේ මයික්‍රෝ කියන්නේ අර මේ අර ගීලි එහෙම හදන කම්පැනි එක නේද? මේ ඒකෙන් අර මේ මයික්‍රෝ කාර්ස් හදන කම්පැනි නේ? ඒකෙද ඒක UK බ්‍රෑන්ඩ් එක ගන්න. ඔව් UK බ්‍රෑන්ඩ් එකක්. ඔව්. ඒක ඇසෙම්බල් කරන්නේ චයිනාවෙන් නේ. මේකේ මේ ෆුවල් කන්සම්ප්ෂන් එක කොහොමද කාර් එකේ? කොළඹ 10ක් වගේ කරනවා. එච්චර කරනවා 15ක් වගේ. කරනවා. සමහරවිට මේ CB නම්බර් එක නේ.
මාකට් එක හොඳයි නේද? ඒ කියන්නේ මම ගත්තට පස්සේ මට විකුණන්න එහෙම ප්‍රශ්නයක් එහෙම ලොකුවට ඉෂුව එකක් වෙන එකක් නෑ නේද? ගන්න කට්ටිය ඉන්නා නේද? ආ. ඔව්. ආ. දෙනවනේ. එතකොට මේ කම්පැනි එකෙන්මද ඔයා මේන්ටෙනන්ස් කරේ ඔක්කොම දේවල් ටික ඒ කියන්නේ ඒ වගේ සර්විස් රෙකෝඩ්ස් තියෙනවා දුම් පරීක්ෂා ඒ කියන්නේ 2018 ඉඳලම දුම් පරීක්ෂා වාර්තා එහෙම ටිකක් තියෙනවා අර මට අර මයිලේජ් එක චෙක් කරගන්න කම්පැනි මේ බුක් එකක් තියෙනවනේ ඒ කම්පැනි වොරන්ටි ඒවල ලක්ෂයක් නේද දීලා තිබ්බේ දැන් මට ලක්ෂයක් මේ කරන්න දුන්නා රනින් කන්ඩිෂන් ඒ ඔක්කොම හොඳයි නේ කිසිම ඉෂුව එකක් නැන්නේ අරගෙන දුවන්න විතරයි නේද කියන්නේ ඕකේ thank you very much මම ඔයාලට කෝල් එකක් දීලා බලන් දෙන්න ලේක් හවුස් එක ගාවට ඇවිල්ලා කෝල් එකක් දුන්නම හරිනේ okay thank you very much okay thanks right අන්න ඒ විදිහට තමයි අපි ස්මූත්ලි ගන්න. සමහර කස්ටමර්ස් දෙන්න හරි ඩිෆිකල්ට්. එයාලත් එක්ක කතා කරන්නට ඕනේ. හරි ස්මූත්ලි. ඔයා එයාලට ගෞරව දීලා ඔයාලා ජෙනුයින් කස්ටමර් කෙනෙක් විදිහට කතා කරලා ඔයාලට විස්තර ගන්නට පුළුවන්. right. මම වස්තුති.